හොරෙක්ට මේ සයිට් එක හම්බුනොත් නම් සොරිම තමයි. උඩින් PDF එකක් එඩිට් කරගන්න අපි ඕන තරම් ටිප්ස් දන්නවා. හැබැයි එව් එක්කෙනාටවත් හිතාගන්න බැරි වෙන්න PDF එකක් එඩිට් කරගන්න පවර්ෆුල් වෙබ් ටූල් එකක් බලමුද? හරි. යන්න Google එකට ටයිප් කරගන්න lightpdf.com enter එකක් දෙන්න. හරි. මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට වෙබ් ටූල් එක ඇපියර් වෙනවා. හරි. පොඩ්ඩක් ස්ක්‍රෝල් ඩවුන් කරන්න. ස්ක්‍රෝල් ඩවුන් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා edit PDF කියන ටැබ් එක. හරි. මේක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනදි පුළුවන් එඩිට් කරගන්න ඕන PDF එක සිලෙක්ට් ෆයිල් වලින් සිලෙක්ට් කරගන්න. හරි. මෙන්න මේ විදියට අපි සිලෙක්ට් කරගමු. ඊට පස්සේ ඕපන් දීලා මේකට ඇඩ් කරගන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ PDF එක කන්වර්ට් වෙනවා එඩිට් කරන්න පුළුවන් තත්ත්වයට. හරි. මේකේ සාමාන්‍යයෙන් අනිත් PDF editors වලට වඩා වෙනස වෙන්නේ මේකෙන් සාමාන්‍යයෙන් අපිට එව්ව ටෙක්ස්ට් එකක් වුණත් සම්පූර්ණයෙන් ඩිලීට් කරලා අපිට එව්ව එක්කෙනාටවත් හිතාගන්න බැරි වෙන විදියට එඩිට් කරන්න පුළුවන්. හරි. මෙතනදී name of training දීලා තියෙන්නේ අපිට ඒක ඩිලීට් කරලා අපිට මෙන්න මෙතන වෙනම අලුත්ම ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට කැමති විදියට අලුත් ටෙක්ස්ට් ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදියට තිබ්බ ටෙක්ස්ට් ඕනනම් සම්පූර්ණයෙන් ඩිලීට් කරලා දාන්නත් පුළුවන්. ඕනනම් ඒ තිබ්බ ටෙක්ස්ට් අපිට හයිලයිට් කරන්නත් පුළුවන්. මෙන්න මේ විදියට කලර් එකක් චේන්ජ් කරලා හයිලයිට් කරන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ අපිට ඕනනම් මෙතන සිග්නේචර්ස් ඇඩ් කරගන්න පුළුවන්. ඕනනම් මෙතන අපිට සීල් මොන හරි ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මේ විදියට අපිට කැමති විදියට අදාළ ටෙක්ස්ට් ඇඩ් කරලා තිබ්බ ටෙක්ස්ට් ඩිලීට් කරලා අදාළ ස්ටයිල්ස් වෙනස් කරලා ඒ කියන්නේ කැමති විදියේ ඕනම දෙයක් කරන්න පුළුවන් powerful PDF editor web tool එක. හරි. මේ ඔක්කොම කරාට පස්සේ අපිට මෙතන save PDF කියන අයිකන් එක සිලෙක්ට් කරාට පස්සේ අපේ email login එකක් හරහා ඇක්සස් අරගෙන අපිට මේ PDF එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපේ එඩිට් කරලා ඩවුන්ලෝඩ් කරගත්ත PDF එක මෙන්න මේ විදියට තමයි ෂෝ අප් වෙන්නේ. අපි අදාළ එඩිට් අපි මේ එඩිට් කරගත්ත සහ ඩිලීට් කරගත්ත හයිලයිට් කරගත්ත ස්ටයිල්ස් එන්නේ ඒ විදිහටම මෙන්න මේ එඩිට් PDF එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඇත්තටම මේක powerful PDF editor web tool එකක්. ඔයගොල්ලෝ try කරලා බලන්න.